සුබ දවසක් යාළුවනේ. එනෝටෙක් YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ කොහොමද Temu app එකෙන් බඩු ඕඩර් කරගන්නේ කියලා. ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඒ වගේම තමයි යාළුවනේ AliExpress එකට වඩා ඉතා අඩු කාලයකින් අපිට භාණ්ඩය ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. හරි යාළුවනේ, අපි Temu app එක ඕපන් කරගමු. හරි යාළුවනේ, මෙතන temu.com official site කියන බටන් එක ක්ලික් කරන්න. මෙතන යාළුවනේ අපි කරන ලොගින් වෙන්න ඕන. හරි යාළුවනේ, මෙතන order an account කියන බටන් එක ක්ලික් කරන්න. හරි යාළුවනේ, මෙතන ඔයාලගේ ඊමේල් දීලා ෆෝන් නම්බර් දීලා රෙජිස්ටර් වෙන්න. මගේ Google account එකෙන් මම ලොගින් වෙන්න මම Google කියන බටන් එක ක්ලික් කරනවා. මෙතන යාළුවනේ ඔයාලා account තෝරන්න තියෙනවා. මම මගේ account එක තෝරලා දෙනවා. මෙතන යාළුවනේ continue කියන එක ක්ලික් කරන්න. හරි යාළුවනේ, Temu app එකේ account එක හැදුනා දැන්. මෙතන මගේ නම පෙන්නනවා. හරි යාළුවනේ, අපි දැන් බලමු මේවා ගණන්. මෙතන මේක දෙසිය අනූඅටයි, අපි මවුස් එක නවසිය අසූවට. මේ ලංකාවේ නම් එක්දාස් පන්සියයක් වගේ එනවා. සැලූන් කරන කට්ටියට ෆෝන් එක වල මැෂින් තියෙන නවසිය පනස් නවයට. හරි යාළුවනේ, ඔයාලා ඔයාලගේ ඔඩර් එක තෝරලා ක්ලික් කරන්න. මම මගේ ඔඩර් එක තෝරලා ක්ලික් කරනවා. හරි යාළුවනේ, මෙතන 47ක් කියලා ඩිස්කවුන්ට් වෙනවා. මෙතන add to cart කියන බටන් එක ක්ලික් කරන්න. මෙතන යාළුවනේ ඔයාලා කැමති මවුස් එකක් තෝරගන්න. පාට මොකද්ද, ඩිසයින් මොනවද කියලා. මම මෙතනින් බ්ලැක් එක තෝරගන්නවා. මෙතනින් add to cart කියන බටන් එක ක්ලික් කරනවා. හරි යාළුවනේ, දැන් මෙතන මේ බටන් එක ක්ලික් කරන්න. මම පළවෙනි සැරේ ඔඩර් එකක් දාන හින්දා මට 2115 බඩු ගන්න වෙනවා. ඒ හින්දා මම මේ 1500 කියන මේක ක්ලික් කරනවා. හරි යාළුවනේ, දැන් මෙතන continue to check out කියන බටන් එක ක්ලික් කරන්න. හරි යාළුවනේ, දැන් මෙතන අපේ මේ කන්ට්‍රි එක දෙන්න තියෙනවා. අපේ ශ්‍රී ලංකාව හින්දා මම දැන් ශ්‍රී ලංකා දුන්නා. මෙතන යාළුවනේ ඔයාලා පළාත දෙන්න. මම මගේ පළාත දෙනවා. මෙතන යාළුවනේ ඔයාගේ සිටි එකත් ඉල්ලන, ඉතින් සිටි එක දෙන්න. මෙතන යාළුවනේ ඔයාලා ගෙදර ඇඩ්‍රස් එක දෙන්න. ඒ වගේම තමයි යාළුවනේ ඔයාලා එතන බිල්ඩින් එකක් හරි ඇපාර්ට්මන්ට් එකක් හරි තියෙනවා නම් එතන ඒ තැන දෙන්න. මෙතන ඔයාගේ මුල් නම දෙන්න. මෙතන ඔයාගේ ලාස්ට් නේම් එක දෙන්න. මගේ ෆෝන් නම්බරේ දෙන්න තියෙන්නේ. හරි යාළුවනේ, මෙතන continue to payment කියන බටන් එක ක්ලික් කරන්න. හරි යාළුවනේ, මෙතන ඔයාලගේ ෆෝන් එකට කෝඩ් එකක් එයි, ඒ ක්ලික් කරන්න. ඒ වගේම තමයි යාළුවනේ මෙතන ඔයාලා කාඩ් ටික ඇඩ් කරගන්න. මම මෙතන වීසා කාඩ් එකකින් මගේ කාඩ් එක ඇඩ් කරගන්නවා. මෙතන කාඩ් නම්බරේ, කාඩ් එකේ මාසය, මේකේ ඉයර්ස් එක කියන එක තව කෝඩ් එකකින් ඒක දෙන්න. හරි යාළුවනේ, ඒ ඔක්කොම දීලා ඊට පස්සේ මෙතනින් ඔයාලා සබ්මිට් ඕඩර් කියන බටන් එක ක්ලික් කරන්න. ඒ වගේම මෙතන ටික් එකක් දාන්න යාළුවනේ. හරි යාළුවනේ, ඊට පස්සේ ඔයාලගේ ඕඩර් එක වැටෙනවා. අද අපි කතා කරන්නේ කොහොමද Temu app එකෙන් ඇකවුන්ට් එකක් හදලා ඕඩර් එකක් දාගන්නේ කියලා. හරි යාළුවනේ, ඔයාලා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම ගිහලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් පේජ් දාගන්න. හරි යාළුවනේ, අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. ගිහින් එන්න. සුබ දවසක්.